මාර්තු 9 වෙනිදා පළාත් පාලන ආයතන මැතිවරණය පැවැත්වෙනවා. අපේක්ෂකයන් 82000ක් තරඟ කරනවා. දේශපාලන පක්ෂ හා ස්වාධීන කණ්ඩායම් 30කින්. පළාත් පාලන ආයතන 340ක් සඳහා මැතිවරණ රැස්වීම මේ සියලුම කටයුතු දිවයිනේ සියලුම ප්‍රදේශවල පටන් අරන් අකණ්ඩව ඉදිරියට යනවා. මැතිවරණ කොමිෂම ඒ වැඩ කටයුතු බොහොම ක්‍රමානුකූල ලෙස විධිමත් පරිදි අකණ්ඩව කරගෙන යනවා. තැපැල් ඡන්දවලට දින දැන් නියම කරලා තියෙනවා. පෙබරවාරි 22, 23 හා 24. දැන් ඊටමත් නිශ්චිතයි. බොහොම පැහැදිලිව සැකයකින් තොරව අපිට කියන්න පුළුවන් අනිවාර්යෙන් මේ මැතිවරණය මාර්තු 9 වෙනිදා පැවැත්වෙනවා. රජය තාම උත්සාහ දරනවා. ඒ මැතිවරණය පැවැත්වීම වැළැක්වීමට ජනතාවට Tamanගේ තීන්දුව ප්‍රකාශ කිරීමේ අයිතිය නැති කිරීමට දිගින් දිගටම රජය උත්සාහ දරනවා නම් ඒකෙන් එකම දෙයයි පැහැදිලි වන්නේ. මැතිවරණ ව්‍යාපාරයේ ආරම්භයේදීම රජය අන්ත පරාජය පිළි අරගෙන අවසానයි කියන පණිවිඩය තමයි ඒ ක්‍රියාපරිපාටිය තුළින් රටටම යවන්නේ. දැන් කවුරුත් දන්නවා අද අපි මුහුණ දෙනවා ඊටමත් බරපතල ආර්ථික අර්බුදයකට. හැබැයි මේ ප්‍රථම වතාව නෙවෙයි. ප්‍රමාණාත්මකව වෙනසක් වෙන්න පුළුවන්. හැබැයි මේ විදිහේ අභියෝගවලට මුහුණ දීමට අපේ රටට මීට ඉස්සෙල්ලා සිදු වෙලා තියෙනවා. අවස්ථා රාශියකදී. ඒ සෑම අවස්ථාවකදීම ඒ අභියෝගවලට සාර්ථකව මුහුණ දීලා ඒවා ජයග්‍රහණය කිරීමට අපේ ජනතාවට සහජ ශක්තියක් තිබුණා. අධිෂ්ඨානයක් තිබුණා. හැබැයි මේ අවස්ථාවේදී අපි දකිනවා යම්කිසි සුවිශේෂ ලක්ෂණයක්. ඒ ලක්ෂණය තමයි බුද්ධිගලණය. බුද්ධිගලණය. ශ්‍රී ලංකාවේ ලොකු හයියක් ශක්තියක් තමයි අපේ මානව සම්පත්. දැන් අවාසනාවකට මෙන් මේ රජයේ ක්‍රියාපරිපාටිය නිසා බලාපොරොත්තුවක් නැති හේතුව කරන කොටගෙන අපේ බුද්ධිමතුන් විශාල සංඛ්‍යාවක් රට හැරලා යන්න තීරණය කළා තිබෙනවා. ගිය වර්ෂයේ විදේශ ගමන් බලපත්‍ර දශලක්ෂයක් නිකුත් කළා තිබෙනවා. වෛද්‍යවරුන් 770කට වඩා රට අතහැරලා දාලා ගිහිල්ලා තිබෙනවා. පරිගණක තාක්ෂණය, තොරතුරු තාක්ෂණය වැනි අපේ ආර්ථිකයට ඉතාමත් වැදගත් ක්ෂේත්‍ර සම්පූර්ණයෙන් කඩා වැටෙන තැනට ඇවිල්ලා තියෙනවා. දැන් වෙන මොනවා හදාගන්න පුළුවන් වුණත් මේ පාඩුව පිරිමහා ගන්න ඉක්මනට පුළුවන් කමක් නැහැ. අවම වශයෙන් પરම්පරා දෙකක් යනවා. අපි දකින හැටියට මේක තමයි සිදු වෙලා තිබෙන ලොකුම හානිය. ඒ විතරක් නෙවෙයි. අපේ රටේ ආර්ථිකයේ හදවත වන සෑම ක්ෂේත්‍රයකම අපි දකිනවා අද ලොකු අසහනයක්. වරාය, බැංකු, රෝහල්, පාසල්, විශ්වවිද්‍යාල මේ සෑම ක්ෂේත්‍රයකම පාරට බහැලා Tamanගේ දුක් ගැන්විලි බොහොම ආවේගශීලීව ඒ කියන්නේ හේතු සහිතව රටට ඉදිරිපත් කරන තත්වයක් තමයි අපි හැමදැනම දකින්නේ. ඒතර මේක ඉතාමත් පුළුල් ලෙස ව්‍යාප්ත වෙලා තිබෙන දෙයක්. ආයතන එක දෙකකට සීමා වෙච්ච දෙයක් නෙමෙයි. හැම ආයතනයකම වගේ පොදුවේ අපි දකින ලක්ෂණයක් තමයි මේක. හැබැයි ආයතන රාශියක් වුණාට මේකේ පොදු තේමාවක් තියෙනවා. පොදු තේමාවක්. හැමෝම කියන්නේ එකම දේ. මොකක්ද මේ දුක් ගැන්විල්ල? ඒ දුක් ගැන්විල්ල තමයි මේ හැමෝම කියන්නේ බදු ගෙවන්න අපි සූදානම්. ඒ කියන්නේ කිසිම සැකයක් වචන දෙකක් නැහැ. රජයේ බදු ප්‍රතිපත්තිය මෙන්න මේ විදිහට තමයි අද දැඩි විවේචනයකට රට පුරාම ලක් වෙලා තියෙන්නේ.
බදු ගන්න සූදානම්. හැබැයි මේවා අපේ ශ්‍රමය, මාංශය, අපේ දාඩියෙන් උපයාගත් මුදල්. දැන් ඒවා තමයි බදු හැටියට රජය ගන්න. ගෙවනවා, කැමැත්තෙන් ගෙවනවා. හැබැයි අපි සෑහීමට පත්වන්න ඕනේ අපෙන් ලබා ගන්න මේ මුදල ප්‍රයෝජනවත් අරමුණක් සඳහා යොදනවායි කියලා. රටේ සංවර්ධනයට, සුබ සාධන කටයුතු වලට, අධ්‍යාපනයට, සෞඛ්‍යයට මේවාට යොදා ගන්නවා නම් අපේ කිසිම පැමිණිල්ලක් නැහැ. හැබැයි අපේ විරෝධය මෙන්න මේකටයි. කිසිම සීමාවක් නැතිව අස්පනා පිට අද අපි මේ රටේ දකින දූෂණය හා නාස්තිය. අපේ සල්ලි, අපේ පසුම්බියෙන් අරගෙන මේ මහා නාස්තිකාර වැඩ කරනවා නම් ඒකට අපි ඉඩ දෙන්නේ නැහැ. අන්න ඒකට තමයි අපේ විරෝධය ශක්තිමත් ලෙස ප්‍රකාශ කිරීමට අපි ඉදිරිපත් වෙලා තිබෙන්නේ. දැන් නාස්තිය ගැන කතා කරනවා නම් මීට වඩා පැහැදිලි නිදර්ශනයක් නැහැනේ. පෙබරවාරි 4 වෙනිදා සංදර්ශනය. ආණ්ඩුවේ නායකයන්ට පමණක් නෙමෙයි අපි හැමෝටම තියෙනවා අපේ රට පිළිබඳ බොහොම ප්‍රබල හැඟීම්. රටේ ප්‍රෞಢත්වය, තේජස, අභිමානය අපි සියලු දෙනාටම පොදුවේ තිබෙන ඒ හැඟීම්. හැබැයි තුලනයක් තියෙන්න ඕනේ. අපිට පුළුවන් වෙන්න ඕනේ ප්‍රමුඛතා නිවැරදි ලෙස හඳුනා ගන්නට. දැන් රජය දිනපතානේ අඳෝනාව සල්ලි නැහැ මොකටවත් සල්ලි නැහැ. එහෙනම් එවන් තත්වයක් තුළ මෙම සංදර්ශනය කිසිසේත් සුදුසුද ප්‍රමුඛතා අනුව කළ යුතු දෙයක්ද කියන ප්‍රශ්නය තමයි ඉස්මතු වන්නේ. මොකක්ද අද රටේ තිබෙන යථාර්ථය? දැන් පෙබරවාරි 17 වෙනිදා දක්වා අපේ දූ දරුවන් උසස් පෙළ විභාගයට පෙනී සිටිනවා. හැබැයි ලයිට් කපනවා. විදුලි බලය නැහැ. කුප්පි ලාම්පු ඉටිපන්දන් එළියෙන් තමයි ඒ දරුවන්ගේ අනාගතයේ තීරණය වන මේ වැදගත් විභාගයට සූදානම් වීමට සිදුවන්නේ. තෙල් නැහැ. ඒ දූ දරුවන්ට අත්‍යවශ්‍ය කාර්යයක් සඳහා විදුලි බලය සපයා දීමට ඉන්ධන තෙල් නැහැ. හැබැයි මේ පෙබරවාරි 4 වෙනිදා සංදර්ශනයට වාහනම 350කට වඩා ආස්‍යාන හෙලිකොප්ටර් ඒවට කොච්චර ඉන්ධන යනවාද? ඒතර මේ දෙක අතරින් එකක් තෝරගන්න උවමනා නම් මේ තීරණය කිසිසේත් සාධාරණ ජනතා සංවේදී තීරණයක් හැටියට කිසිම කෙනෙකුට පිළිගන්න පුළුවන්. රජය කියනවා මේ සඳහා වියදම් කළේ රුපියල් මිලියන 200ක් කියලා. ඒ ඍජු වියදම වක්‍ර වියදම් සැලකීමට භාජනය කළාම ඒ වියදම ඊට වඩා හුඟක් විශාල බව අපි දන්නවා. දැන් මේ තීරණය කිසිසේත් සාධාරණ තීරණයක් හැටියට පිළිගන්න බෑ. මහා නාස්තිය. අන්න මේ විදිය දේවල් සඳහා පාවිච්චි කිරීමට අපි බොහොම මාංශයෙන් උපයාගත් මුදල් බදු හැටියට රජය ලබා ගැනීමට තමයි අපේ විරෝධය ප්‍රකාශ කරන්නේ කියන එක තමයි හැම ක්ෂේත්‍රයේම වෘත්තිකයන්, නිලධාරීන්, සේවකයන් පුනපුනා ප්‍රකාශ කරන්නේ. මෙන්න මේ හේතුව නිසා තමයි අපි මේ නිෂ්ඵල නාස්තිකාරී සංදර්ශනයට සහභාගී නොවුනේ. දැන් තව දවස් දෙකකින් පෙබරවාරි 8 වෙනිදා පාර්ලිමේන්තුවේ අලුත් සැසිවාරයක් ආරම්භ වෙනවා. මේකේ තියෙනවා හරි අසමාන්‍ය අද්විතීය ලක්ෂණයක්. පාර්ලිමේන්තුවේ එක සැසිවාරයක් අවසන් කරලා තව සැසිවාරයක් ආරම්භ කිරීම මාස 7ක කෙටි කාලයක් තුල දෙවතාවක්
මෑත අතීතයේ කවදාවත් කෙරිලා නැහැ. මාස 7යි. දෙවතාවක් පාර්ලිමේන්තුවේ සැසිවාර අවසන් කළා යලි ආරම්භ කරනවා. මේකත් සංදර්ශනය. මේ සංදර්ශනයටත් අපි සහභාගී වන්නේ නැහැ. ඒකට ඉතාමත් පැහැදිලි හේතු තියෙනවා. දැන් පෙබරවාරි 8 මාත් හරසරින් මේ පාර්ලිමේන්තු සැසිවාරය ආරම්භ කරනකොට න්‍යාය පත්‍රයේ තිබෙන ප්‍රධාන කාරණය තමයි රාජාසන කතාව. හැබැයි රාජාසන කතා ප්‍රතිපත්ති ප්‍රකාශන මේවා ගැන අපේ ජනතාව තුල තියෙන ඉතාමත් පැහැදිලි හැඟීමක්. හෙම්බත් වෙලා තියෙන්නේ. මේවාට හැවුම්කන් දීලා දැන් ඇති වෙලා තව රාජාසන කතා ප්‍රතිපත්ති ප්‍රකාශන ආන්ට කිසිම උනන්දුවක් උද්‍යෝගයක් අපේ ජනතාව තුළ කිසිසේත් නැහැ. අපිට අවශ්‍යලා තියෙන්නේ ලස්සන කතා නෙවෙයි. විසඳුම්. ප්‍රායෝගික විසඳුම්. රටේ තිබෙන දැවෙන ප්‍රශ්නවල බැරෑරුම්කම මනවින් අවබෝධ කරගෙන. අද වේල් දෙකක් ගන්න බෑ. අත්‍යවශ්‍ය ඖෂධ බේත් හේත් රෝහල් වලත් නැහැ ෆාමසි එකකට ගිහිල්ලා ලබා ගන්නත් බැරි තත්ත්වයක් තියෙනවා. ජීවන වේදම ආකාශයට ඉහළින් නගිනවා. රැකිරක්ෂා අවස්ථා ජීවනෝපාය මාර්ග දහස් ගණන් නැති වෙනවා. කර්මාන්ත ශාලා වැහෙනවා. 130ක් 140ක් බැංකුවකට පොලී ගෙවලා කාටද පුළුවන් කිසිම ව්‍යාපෘතියක් ලාභයක් ලබා ගන්නා විදියට ගෙන යන්න. දැන් ගෑස් මිල ඊයේ ආයි රුපියල් 334ක් වැඩි කළා. පෙරේදා අපි පුරසාරම් දොඩනවා පම්පෝරි ගන්නවා රටේ අභිමානය කරන්න පුළුවන් දේවල් ගැන පැය 24ක් ගත වුණේ නැහැ. ජනතාවට තව බරපතලනවා අත්‍යවශ්‍ය භාණ්ඩයක් වන ගෑස් මිල වැඩි කරනවා. සතිය අපි දකිනවා ඉන්ධන මිල ඉහළ යනවා. ඉතින් මේවා කිසිසේත් අපේ ජනතාවට දරා ගන්න පුළුවන් පීඩනයක් නෙවෙයි. මෙන්න මේ පීඩනය නැති කිරීමට බැරි නම් අඩු කිරීම සම්බන්ධයෙන් මොනවද ගන්න ප්‍රායෝගික පියවර? මහා පොළොවේ ඇඟට පතට දැනෙන විසඳුමක් තමයි අපේ ජනතාව ඉතාමත් ඕනෑකමින් ඉල්ලා සිටින්නේ. සීන අපේක්ෂාවන් බලාපොරොත්තු ඒවා නෙවෙයි. දැන් කතා කරනවා අත වශයෙන් මේවා අදාහ ගන්න පුළුවන්ද? 2048 ශ්‍රී ලංකා ආර්ථිකය ගැන තමයි රජය කතා කරන්නේ. 2048 වෙනකොට ශ්‍රී ලංකාව බොහොම ශීඝ්‍රයෙන් සංවර්ධනය වන රටක් බවට පරිවර්තනය පුළුවන් කියන අපේක්ෂාව තමයි ඒ අය ජනතා මනසේ ඇති කිරීමට උත්සාහ කරන්නේ. දීර්ඝකාලීන සැලසුම් අවශ්‍යයි. හැබැයි ප්‍රමුඛත්වය දෙන්න ඕනේ අවුරුදු 25කට පස්සේ වෙන දේවල් ගැන නෙමෙයි. අවුරුදු 25ක් යනකොට අපි දන්නේ නැහැ කාටවත් මේ රටේ ජීවත් වෙන්න පුළුවන් තත්වයක් තිබෙයිද කියලා. ඒතකොට අවුරුදු 25කින් කරන දේවල් නෙමෙයි. අද මේ දැවෙන ප්‍රශ්න විසඳීම සඳහා රජය ගන්නා ප්‍රායෝගික ක්‍රියාමාර්ග මොනවද කියලා තමයි ජනතාවට දැනගන්න ඕනේ වෙලා තිබෙන්නේ. දැන් සංසන්දනය කරන්න බංග්ලාදේශයේ අත්දැකීම්. ඒ සතියේ මේ රටට පැමිණියා බංග්ලාදේශයේ විදේශ ඇමතිවරයා. එතුමා මගේ මිත්‍රයෙක්. මම එතුමාව හමු වුණා. දැන් මම ඇහුවා ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග බංග්ලාදේශයේ කරපු සාකච්ඡා ගැන අතිශයින් සාර්ථකයි. මාස 2යි ඒගොල්ලන්ට උවමනා වුණේ. මාස 2කින් බංග්ලාදේශයේ රජයට ෂේක් හසීනා අගමැතිනියගේ ප්‍රධානත්වයෙන් තිබෙන බංග්ලාදේශ රජයට පුළුවන් වුණා මාස 2කින් ඒ සාකච්ඡා ඉතාමත් ඵලදායී ලෙස අවසන් කළා. ජාත්‍යන්තර මූල්‍ය අරමුදලෙන් US ඩොලර් බිලියන 4කට වඩා අතිවිශාල මුදලක් ලබා ගැනීමට. අපේ තත්ත්වය මොකක්ද? අපි මේ සාකච්ඡා ආරම්භ කළේ බංග්ලාදේශයේ සාකච්ඡා ආරම්භ කිරීමට හුඟක් ඉස්සෙල්ලා.
බංග්ලාදේශයේ කාර්ය මණ්ඩලීය ගිවිසුමට එළඹුණේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග ගිය අවුරුද්දේ නොවැම්බර් මාසයේ. මාස දෙකයි. අද වන විට ඒ සියල්ලක්ම බොහොම සතුටුදායක ලෙස අවසන් කිරීමට ක්‍රමානුකූල විධිමත් වැඩපිළිවෙලක් නිසා බංග්ලාදේශ රජයට පුළුවන් වුණා. මොකද අපේ தත්ත්වය මුදල් අමාත්‍යාංශයේ රාජ්‍ය අමාත්‍යවරුන් දෙදෙනා කියන කතාව තමයි මේක හෙට ලැබෙනවා අනිද්දා ලැබෙනවා කියලා. හෙට හෝ අනිද්දා නෙමෙයි බංග්ලාදේශයට පුළුවන් වුණා අද ලබා ගන්න. අන්න ඒක තමයි වෙනස. ඒතර ඒ විතරක් නෙමෙයි තව බොහොම වැදගත් කාරණයක් තියෙනවා. අපේ ජනතාවට 100ටම වඩා තිත්ත වෙලා තියෙන්නේ මේ රටේ කිසිම සීමාවක් නැතුව පැතිරලා තිබෙන දූෂණ හා වංචා. අද තිබෙන ආර්ථික තත්ත්වය දරිද්‍රතාවය කෑම නැහැ, බේත් නැහැ, රස්සා නැහැ. ඒවා එක පැත්තකින්. අනිත් පැත්තෙන් සුළු කොටසක් කිසිම පැකිලීමකින් තොරව ගසා කෑම දිගින් දිගටම කරගෙන යාම සම්බන්ධයෙන් තමයි අතිශය පිළිකුලක් හා විරසකයක් ශ්‍රී ලංකා ජනතාව තුළ අද අපි දකින්නේ. දැන් මේ සම්බන්ධයෙන් ඉතාමත් වටිනා ප්‍රයෝජනවත් වැඩපිළිවෙලක් කරගෙන යනවා පාර්ලිමේන්තුවේ කමිටු තුනක්. රටේ මුදල් පරිපාලනයට ඍජුව සම්බන්ධ වෙලා තිබෙන පාර්ලිමේන්තු කමිටු තුනක් තියෙනවා. ඒ කියන්නේ රාජ්‍ය ගිණුම් කමිටුව, රාජ්‍ය ව්‍යාපෘති කමිටුව හා රාජ්‍ය මුදල් කමිටුව. ඒ කමිටු තුනෙන් දෙකක සභාපති ධූරය දරන්නේ විරුද්ධ පක්ෂයේ മന്ത്രിවරු. ආචාර්ය හර්ෂදි සිල්වා මන්ත්‍රීතුමා හා කබීර් හෂීම් මන්ත්‍රීතුමා. දැන් ඒ മന്ത്രിතුමන්ගේ නායකත්වයෙන් හා ඒ කමිටු වල සමාජිකයන් වන മന്ത്രിවරුන්ගේ ඍජු දායකත්වයෙන් විශාල වැඩ කොටසක් කරගෙන යනවා. මේ කොමිස් ටෙන්ඩර් පිළිබඳ තිබෙන චෝදනා විභාග කරලා බලලා රටේ සම්පත් කොල්ල කෑම නැවැත්වීමට. දැන් මොකද වෙන්නේ? ඒ වැඩ පිළිවෙල සම්පූර්ණයෙන් අඩාල වෙනවා. අවසාන තිත ඒක කඩා වැටෙනවා. තවදුරටත් ඒ වැඩ පිළිවෙල කරන්න බෑ. මේ රටේ මේ විදියට පැතිරලා ගිහිල්ලා තිබෙන වංචාව දූෂණය නැවැත්වීමට ඒ කමිටු හරහා පාර්ලිමේන්තුවෙන් කෙරෙන වැඩ කටයුතු තවදුරටත් කරගෙන යන්න බෑ. ඒවා නැවතෙනවා. ඇයි? මේ පාර්ලිමේන්තුවේ සැසිවාරය අවසන් කළා අලුත් සැසිවාරයක් කිසිම හේතුවක් නැතිව අනවශ්‍ය විදියට මාස දෙකයි මේ දෙවනි වතාවට ඒක කරන්නේ. මොකද්ද ඒකේ ප්‍රතිඵලය? පාර්ලිමේන්තුවේ කමිටු 40ක් අහෝසි. ඒ අහෝසි වන කමිටු 40 අතර මේ මුදල් කමිටු 3 තිබෙනවා. ඒ කියන්නේ රජය මොකද්ද මේ කරන්න බලාපොරොත්තු වෙන්නේ? රජය බලාපොරොත්තු වෙන්නේ ඒ අයට මේ පාර්ලිමේන්තුවේ තිබෙන බහුතරය පාවිච්චි කරලා විරුද්ධ පක්ෂයේ മന്ത്രിවරුන් ඒ සභාපති ධූර වලින් ඉවත් කරලා ඒ වෙනුවට රජයේ മന്ത്രിවරුන්ට ඒ තනතුරු පිරිනමනවා. එතකොට මොකද්ද වෙන්නේ? මේ කමිටු වල මොකද්ද ප්‍රධාන කාර්යභාරය? අධීක්ෂණය, නියාමනය. අධීක්ෂණය නියාමනය කරන්නේ කොහොමද? ආණ්ඩුවේ മന്ത്രിවරු ඒ තනතුරු වලට පත් කරනවා නම්. එතකොට මැද ඇන හිටිනවා. මේ රටේ දැන් අද තියෙන්නේ සම්පත් ඉතාමත් ස්වල්ප ප්‍රමාණයක්. ඒ දුර්ලභ සම්පත් උනත් කොල්ල කෑමේ වැඩපිළිවෙල නැවැත්වීමට දියත් කරලා තිබෙන මේ වැඩපිළිවෙල විනාශ කර දැමීමේ ප්‍රයත්නයක් හැටියට තමයි අපි මේක දකින්නේ. ඒක පාප කර්මයක්. ඒ මල් වට්ටියට අත තියන්න අපි කිසිසේත් සූදානම් නැහැ. ප්‍රධාන වශයෙන් අන්න ඒ හේතුව නිසා තමයි අපි සියලු දෙනාම දැඩි තීරණයකට එළඹිලා තියෙන්නේ පෙබරවාරි 8 වෙනිදා පවත්වනු ලබන මේ සංදර්ශනයට සහභාගී නොවීමට.
අනෙක් කාරණේ තමයි දැන් දින කිහිපයකට පෙර වසන්ත මුදලිගේ ශිෂ්‍ය නායකයා කළපු හෙළිදරව්. ඊටමත් බරපතල කරුණු රාශියක් ඒ ප්‍රකාශනයේ අන්තර්ගත වෙලා තිබෙනවා. මම හිතනවා මුළු රටේම අවධානය ඒ සම්බන්ධයෙන් අනිවාර්යෙන් යොමු විය යුතුයි කියලා. ඒ ප්‍රකාශනයේ තියෙන්නේ අවිනිශ්චිත චෝදනා නෙවෙයි. අවිනිශ්චිත චෝදනා නෙවෙයි. බොහොම ප්‍රත්‍යක්ෂ ලෙස ඒ අදාළ පොලිස් නිලධාරීන්ගේ නම්ගම්, වෙලාවල්, ස්ථාන ඒවා ඔක්කොම සඳහන් කරලා තිබෙනවා වසන්ත මුදලිගේ ශිෂ්‍යයා. මේ රටේ නීතියක් තියෙනවා. ඒ නීතිය අනුව ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත යටතේ වුණත් කෙනෙක් අත්අඩංගුවට ගත්තාම ඒ විමර්ශන කළ යුතු ආකාරය පිළිබඳ බොහොම විස්තර සහිත නීතිමය විධිවිධාන අපේ නීති පද්ධතිය තුළ අඩංගු වෙලා තියෙනවා. මොන නීතියක් යටතේවත් දඬ නීති සංග්‍රහය හෝ ත්‍රස්තවාදයේ වැළැක්වීම පනත මොකක් වුණත් ඒ අත්අඩංගුවටගත් පුද්ගලයාගේ ඇස් බැඳලා පාළු තැනකට ගෙනිහිල්ලා ගඟක් ළඟ උදකලා තැනකට ගිහිල්ලා තර්ජන කළා ඒ විමර්ශන පැවැත්වීමට අපේ රටේ නීතිය හෝ කිසිම ශිෂ්ට සමාජයක බලපාන නීතියක් යටතේ කිසිම ඉඩකඩක් නැහැ. එහෙම කරනවා නම් ඒක නිත්‍යානුකූල අත්අඩංගුවට ගැනීමක් නෙවෙයි. නිත්‍යානුකූල විමර්ශනයක් නෙවෙයි. ඒක දඬ නීති සංග්‍රහය අනුව පැහැර ගැනීමක්. සාපරාධී ක්‍රියාවක්. ඒතර ඒ කරුණු ඔක්කොම පැහැදිලිව ප්‍රකාශ වෙලා තියෙනවා. ඉතින් එහෙනම් ඒ සම්බන්ධයෙන් පූර්ණ අපක්ෂපාතී විමර්ශනයක් අනිවාර්යෙන් පැවැත්විය යුතුයි. මෙහෙම දේවල් කෙරෙලා තිබෙනවා නම් ඒ සම්බන්ධයෙන් උචිත පියවර කිසිම ප්‍රමාදකින් තොරව ගත යුතුයි කියලා අපි බල කර රජයෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම ගිය සතියේ කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත්තුමා ප්‍රසන්ත අල්විස් මැතිතුමා ඉතාමත් වැදගත් මම කියනවා ඓතිහාසික නඩු තීන්දුවක් ප්‍රකාශයට පත් කළා. ඒ නඩු තීන්දුවේ හරය මොකක්ද? ව්‍යාජ සාක්ෂි සම්පූර්ණයෙන් බොරු සාක්ෂි නිර්මාණය කළා උසාවියට ඉදිරිපත් කළා කියලා. අත්වැරද්දක් නෙවෙයි, සත්භාවයෙන් කිරිච්ච දෙයක් නෙවෙයි, සැලසුම් සහගතව, ද්වේෂ සහගතව උපක්‍රමශීලී ලෙස නිර්මාණය කරපු ගොතපු සාක්ෂි මත පදනම් වෙච්ච නඩුවක් කියලා උසාවියට ඉදිරිපත් කළා තිබෙනවා. දැන් ඒකට සම්බන්ධ පොලිස් නිලධාරීන් පමණක් නෙමෙයි මේ සම්පූර්ණ පොලිසිය ගැන කරන විවේචනයක් නෙමෙයි අනිවාර්යයෙන්. හැබැයි ඒකට සම්බන්ධ අතලොස්සක් මේ සියල්ලක්ම කරන්නේ අතලොස්සක්. පවතින රජය පිනවීම සඳහා නීති විරෝධී ක්‍රියාවක්. හැබැයි පාස්කු ප්‍රහාර නඩු තීන්දුවේදී ශ්‍රේෂ්ඨාධිකරණයේ විනිශ්චයකාරවරුන් 7 දෙනෙක් බොහොම පැහැදිලිව ප්‍රකාශ කළා එහෙම කරන අයට පෞද්ගලික වගකීම බාර ගන්න සිදු වෙනවා කියලා. හැබැයි ඒ නිලධාරියන් පමණක් නෙවෙයි අභිචෝදක පක්ෂය මේ නඩුව මෙහෙවපු ආකාරය අභිචෝදක පක්ෂය නඩුව මෙහෙවන්නේ නීතිපතිතුමාගේ අධීක්ෂණය යටතේ. ඒතකොට නීතිපතිතුමාගේ කාර්යභාරයේ සම්බන්ධිනුත් මෙතන ලොකු ප්‍රශ්නාර්ථයක් උද්ගත වෙනවා. අපි මේ රටේ විශ්වවිද්‍යාලවල ශ්‍රී ලංකා නීතිය හා ශ්‍රී ලංකා නීති පද්ධතිය ගැන දේශන පවත්වනකොට අපේ තරුණ පරපුරට නීතිය උගන්වනකොට අපි බොහොම ගෞරවයෙන් කතා කරන්නේ නීතිපති දෙපාර්තමේන්තුව වැනි ආයතන සම්බන්ධයෙන්. යුක්තිය පසඳලීමේ සමස්ත ක්‍රියාදාමය සම්බන්ධයෙන් ඒ ආයතන වලට ලැබෙන්නේ ප්‍රමුඛ ස්ථානය. ඒවට තිබුණා ලොකු කීර්තියක්, ගෞරවයක් තිබුණා අතීතයේ. හැබැයි සියල්ලක්ම අද දවසේ කඩා වැටීම ගැන අපි ඉතාමත් කනගාටු වෙනවා. එයින් ජනිත වන අනුශංක දුර්විපාක අත්විඳින්නේ රට තුල පමණක් නෙවෙයි. ජාත්‍යන්තරයේ ඉතාමත් නරක විදියට මෙවැනි ක්‍රියාවන් අපේ රටට බලපානවා.
දැන් ගිය සතියේ ජිනීවා නගරයේ අපේ රටේ මානව හිමිකම් පිළිබඳ බොහොම වැදගත් විමර්ශනයක් පැවැත්වුණා. ඒ අතර අපේ රටේ මානව හිමිකම් පිළිබඳව ප්‍රසිද්ධ වාර්තාවක් ප්‍රකාශයට පත් වුණා. දැඩි විවේචන අපේ රටේ මානව හිමිකම් තත්ත්වය පිළිබඳව. මේක සකස් කළේ ලෝකයේ පිළිගත් ජාත්‍යන්තර නීතිවේදීන්. සංවිධාන 188ක් රටවල් 116යි. මෙන්න වාර්තාව. මෙන්න මේ වාර්තාව. මේ වාර්තාව තමයි ශ්‍රී ලංකාවේ ඉතාමත් සෝචනීය මානව හිමිකම් තත්ත්වය පිළිබඳ ජාත්‍යන්තරයේ දරන මත. ඒ මත මේ වාර්තාවේ අඩංගු වෙලා තියෙනවා. බොහොම විස්තර සහිත වාර්තාවක්. මේකේ පිටු 122ක් තිබෙනවා. දැන් මේවායෙන් විශාල අවදානමක් අපේ රටට ඇති වෙනවා. ඒක දැනුත් අපි අත්විඳිනවා. කවදාකවත් වෙච්ච නැති දේවල්. මේ රටේ හිටපු ජනාධිපතිවරුන් මේ රටේ හිටපු ජනාධිපතිවරුන් දෙදෙනෙකු සම්බන්ධයෙන් විදේශීය රටවල් සම්බාධක පනවලා තිබෙනවා. හිටපු ජනාධිපතිවරුන් දෙදෙනෙක් සම්බන්ධයෙන්. ඔගේ එතනින් නවතින්නේ නැහැ. අනාගතයේ ඊටත් වඩා භයානක දේවල් සිදුවීමේ අවදානමක් පැහැදිලිව තිබෙනවා අපේ රට තුල සිදුවෙන මෙවැනි දේවල් නිසා. ඒ අවදානම වළක්වන්න කිසිසේත් පුළුවන් කමක් නැහැ. පෙබරවාරි 4 වෙනිදා කළා වගේ කරන්න ඕනේ. රටේ නිදහස සමරන්න ඕනේ. හැබැයි ඒක කළා වගේ නිෂ්ඵල ලෙස, නාස්තිකාරී ලෙස මේ රටේ ධනය මේ විදිහට වියදම් කළා එවන් ප්‍රශ්න කිසිසේත් විසඳන්න බැරි බව අපි සඳහන් කරන්නට කැමතියි. The local government election is going to be held on the 9th of March. There are 82,000 candidates from 30 political parties and independent groups. The campaign is well underway in all parts of the country. Meetings, rallies, and other activities connected with the elections. The Elections Commission is setting about its work in a very systematic, methodical manner. They have already announced the dates of the postal poll, the 22nd, the 23rd, and the 24th of February. We have no doubt in our minds that this election is definitely going to take place. And if the government perseveres in its efforts to deprive the people of our country of pronouncing judgment on the performance of this government, then all that will happen is not that the election will be postponed or not held. All that will happen is that it will become crystal clear to everyone that the government has accepted a devastating rout, a humiliating defeat at the very commencement of the election campaign. Today we have a situation of unrest in all the vital sectors of our economy. The port, the banks, hospitals, schools, universities, across the spectrum, there is significant social unrest. Many sectors and organizations are involved, but running through all of this is a central a central theme. What all these people are saying by way of criticism of the tax policy of the government is plainly this. We have no objection to paying taxes, but these taxes are levied on our hard-earned money, our sweat, our toil, our labor. But we will willingly pay these taxes so long as we are convinced that these revenues which are obtained by the government will be applied towards purposes which are beneficial for the country. Development, welfare activities, health, education. If these resources are applied for objectives connected with these aims and purposes, then we would very gladly pay our taxes.
But what we vehemently object to is the corruption and the waste. We do not want to support that in any manner whatsoever. If one is talking of wasteful expenditure, of extravagance, surely there can be no better example than the extravaganza which took place a few days ago on the 4th of February. It is not only government leaders, we all have a legitimate sense of pride in our country, its stature and its dignity. But there must be a sense of balance and a scale of priorities. The lamentable situation today is that our children sitting for the advanced level examination, which goes on until the 17th of February, are forced to study by candlelight. No electricity. Electricity is interrupted even during a period which is so critical from the standpoint of the future of these children. No electricity, no oil. But on the 4th of February, more than 350 cars, airplanes, helicopters, all of this are deployed as part of this extravaganza. Let us calculate the quantity of fuel that was required for this ceremony. What is more important, the ceremony or the utilization of these scarce resources for the well-being of the children of our country? Government is saying that the expenditure was 200 million rupees. That is a direct expenditure. But if you consider the incidental expenses, it is actually very much more. We are therefore convinced that there is no rational justification whatsoever for this ceremony, which simply satisfies ego and self-aggrandizement. That is not what our country requires at this time. And this is the basic reason why we made an informed and deliberate decision to keep away from these so-called celebrations. Now there has been a prorogation of Parliament, and the new session of Parliament is going to be opened in 2 days' time. That is on Wednesday, the 8th of February. We shall not be participating in this ceremony for good and sufficient reasons. To start with, there is something unique about this event. Prorogation of Parliament is normal, it is entirely constitutional. But I cannot remember any other instance in the recent past when within the short span of 7 months there were 2 prorogations. Not 1 but 2 within 7 months. Totally unnecessary and wasteful. Now the main item on the agenda on the 8th of February, the main item on the agenda will of course be the throne speech. But our people do not have an appetite to listen to more and more throne speeches and statements of policy. They are fed up, they are sick and tired, they've had enough of that. There is no appetite for any more. What the people of the country are clamoring for are pragmatic, practical solutions to the burning issues of the day, which have now assumed unprecedented proportions. People do not have food to eat, there is famine. There's malnourishment, especially among children. No access to essential medicines. The cost of living is going through the roof. Thousands of livelihoods are being lost because factories are closing down. Who can run a business in a viable way, achieving even a modicum of profit, if one has to pay between 30% and 40% interest to banks when capital is borrowed? It simply cannot happen. Then within 24 hours of the Independence Day extravaganza, the price of gas was increased by 334 rupees. Oil prices are rising every week. The economic burdens are clearly unbearable. Now these are the issues that are crying out for immediate solution. The people are demanding relief on the ground. Not more and more statements, visions for the future. 2048,
25 years from now, we are told that Sri Lanka will be a rapidly developing economy. Can our people wait 25 years? Of course, there is a case for long-term planning that is necessary, but again, the critical factor is the priorities. We must prioritize the present needs and address them in earnest. Let us consider for a moment the situation of Bangladesh. The foreign minister of Bangladesh was here last week. I met him. I have worked closely with him. Now, Bangladesh has been able successfully to complete its negotiations with the International Monetary Fund. Their staff level agreement was arrived at as late as November last year. So within the short space of 2 months, they were able to bring these complex negotiations to a positive and satisfactory conclusion, quite unlike Sri Lanka. There is a vivid contrast. Every week we have the 2 state ministers of finance telling us that this is coming through, it's all going very satisfactorily, very positively, and we can expect, confidently expect the resources to be released to us tomorrow, day after. But Bangladesh, it was not a question of expectation for the future, but delivery in the immediate present. This is the essential difference between the two. There's another reason why we have made an informed decision not to attend the parliamentary proceedings on the 8th of February. If you ask me what is it that the people of our country resent the most, I would say without hesitation, it is rampant corruption. It is that is evoking so much indignation in the minds of our people. They are being taxed to the hilt, hard-earned resources, and all of it is being siphoned off into unbridled corruption. That is the main reason for the anger which is being so clearly manifested today. Now, there are 3 parliamentary committees which are performing a vital function with regard to the eradication or at least the control of corruption in our country. These 3 committees are the Committee on Public Accounts, the Committee on Public Enterprises, and the Public Finance Committee. Of these 3 committees, 2 are chaired by opposition politicians, Dr. Harsha De Silva and Mr. Kabir Hashim. They are doing very valuable work. Where there are what appear to be well-founded allegations relating to commissions, tenders, and so on, these are being meticulously examined by these parliamentary committees. What happens now as a consequence of the prorogation? All of that comes to a grinding halt. Why? Because prorogation entails the consequence that 40 committees of parliament stand dissolved. And among the 40 committees that are dissolved are these 3 critical finance-oriented committees. That means the work that is now in progress comes to a complete standstill. These committees are aborted. They can no longer function. They are killed off quite deliberately. What happens next? The government can use its majority in parliament to replace these opposition chairmen of these committees with the government's own nominees, that is, government members. But that will not just dilute but completely destroy the oversight function of these committees. What happens then? The corruption can proceed apace without any impediment or restraint. So in our eyes, this is an open invitation to continue plunder and pillage of the scarce resources of this country. This is sinful. We condemn it unequivocally, and this is the main reason why we have decided not to be part of this ceremony in Parliament in 2 days' time on the 8th of February. I would also like to draw attention to the alarming substance of the statement made a few days ago by Vasanta Mudalige, a student leader. I think the content of that statement deserves the attention of our whole country. We have laws in this country. This is a civilized nation. Even where a person is arrested under the Prevention of Terrorism Act, there is a procedure, especially when it comes to interrogation.
There are places where interrogation can be done in police stations and in accordance with a set of rules and procedures which are clearly laid down in the law. It is not possible to blindfold a person who has been arrested, take him to a desolate, a lonely spot, and in an atmosphere of intimidation to interrogate that person. That cannot happen under the laws of this country or indeed under the laws of any civilized country. That kind of activity represents a criminal offense. It is not an arrest that is legal and permissible under the Prevention of Terrorism Act, nor is the interrogation lawful or permissible under that or any other statutory regime. It is kidnapping, no less, under the Penal Code, and it entails criminal liability. Now, the statement by Vasantha Mudalage is not a vague, nebulous statement. It is replete with concrete detail, names of persons, times and places. Now, it is the bounden duty of the government without any delay to embark upon a thorough and impartial examination of the substance of that statement and to take appropriate measures against persons who have contravened the law, if there is evidence to that effect, because this is very much a matter that is central to, that goes to the very heart of the administration of justice in our country. Of paramount importance is the judgment that was handed down by the Chief Magistrate of Colombo, Mr. Prasanta Alves. I would describe that as an epoch-making judgment. In the judgment, there is a very careful analysis of the evidence that was presented to the court in this case. The gravamen of that judgment is simply this, that false evidence was deliberately concocted. It was not an oversight, it was not done in good faith. It was calculatedly done in order to present to the court a tissue of lies, a case that is based upon falsehood. That is the measure of the judgment that was given by the Chief Magistrate of Colombo last week. It is not an indictment on the police force in general, but rather on delinquent police officers who appear to be bent on pleasing the powers that be for short-term political advantage. But 7 judges of the Supreme Court in the Easter Sunday case made it very clear that whoever behaves in that way has to accept personal responsibility for their actions, which may consist of the payment of compensation and in some circumstances incarceration, imprisonment. But this does not end with the behavior of the police officers who are named by Vasantha Mudalage and to whom reference is made in the judgment. There is a more fundamental issue relating to the manner in which the prosecution presented its case. The prosecution, false evidence. Did the prosecution satisfy itself that the evidence that was being presented was true and reliable, the probative value of the evidence that was being presented? Now, the prosecution functions under the supervision of the Attorney General. The Attorney General's department had great stature and respect in the past. When we delivered lectures on the laws and the legal system of this country in the universities of Sri Lanka, we always held up the Attorney General's department to high esteem. And it is a matter for great regret. If what is now said is based upon evidence, it is a great pity that these standards, these values are suffering so dramatic an eclipse. Now, the consequences of this are being felt not only within the country, not only internally, but very much at the international level. Last week, we had the Universal Periodic Review on Sri Lanka. That is a comprehensive examination of Sri Lanka's contemporary record with regard to human rights. At that time, there was released a detailed report on the human rights situation in Sri Lanka. That is by international legal experts representing 188 institutions in 116 countries. This is the report. It is a
devastating indictment on the human rights situation in Sri Lanka. It is entitled The Anatomy of a Crackdown, the repression of Sri Lanka's Aragalaya protest movement. Now, these developments entail a huge and exorbitant cost to Sri Lanka. Today we have seen sanctions being imposed by foreign governments on two of Sri Lanka's former presidents, something that never happened before. And there may be more to come. That may not be the end of the road. All of this is happening because of some of these regrettable events which are taking place in our own country. And the kind of extravaganza that we saw on the 4th of February is not the answer. There will have to be a more serious attempt made to take into account what is now happening and to safeguard the interests and the good name of our country.